ඔයා මතක තියාගන්න. ඔයාට ඕන වෙලාවක මම ඉන්නවා. සම්බන්ධයක් ඇතුව හෝ නැතුව ඔයාට මාව ඕන වන තප්පරෙන් මං ඔයා ළඟ ඉන්නවා. කොච්චර වැරදියි කියලා මට බැන්නත් දහස් වාරයක් වුණත් සමාව ගන්නම්. ඔව් ඒක ඇත්ත. ආයි කිසිම දවසක සම්බන්ධයක් පවත්වාගෙන යන්න තරම් මගේ හිතේ හයියක් නෑ. ඒත් එක දෙයක්, සමහර දේවල් කොහොම වෙනස් වුණත් මගේ හිතේ ඔයා ගැන තියෙන ආදරේ හැමදාමත් ඒ විදිහට තියෙයි. පන්සලකට ගියත් හැමදාම මට ඔයාවම මතක් වෙයි. ඔයා වෙනුවෙන් පහනක් පත්තු කරන්න මට කවදාවත් අමතක වෙන්නේ නැති වෙයි. හුස්ම වැටෙන ගමන්ම නොසෑහෙන්න වේදනාවකින් ඔයාවම මතක් කරයි. ඔයා දැනුවත් හෝ නොදැනුවත්ව ඔයාගේ අතින් වුණ දේවල් නිසා හිනාවටත් වඩා මගේ හිත රිද්දගත්තා. තවත් මේ දේවල් බදලා අල්ලගන්න තරම් මට ශක්තියක් නෑ. ඔයා ගැන මගේ හිතේ තියෙන ආදරේ නැති කරගන්න ඔයාව අමතක කරන්න මම කොච්චර උත්සාහ කරත් ඒ හැම පාරකම මම කරන්නේ මටම රිද්ද ගන්න එක. ඒ දේ මට කරගන්න බෑ කියලා තේරෙනකොට හුස්ම නවත්ත ගන්න තරම් අමාරුයි. එකම එක දෙයක් විතරක් කරන්න, මං වෙනුවෙන් ඔයාගේ හීනවලට යන්න. මං නිසා ඒ දේවල් නැති කරගන්නේ නැතුව ලස්සනට සතුටින් ජීවත් වෙන්න. එතකොට මට ඔයා දිහා බලලා සතුටු වෙන්න පුළුවන්. ඔයා ඒ දේවල් ජීවිතේට ලබා ගත්තම මාව මතක් වුණොත් අනිවාර්යෙන්ම මටත් කියන්න. ඉතින් මම නවතිනවා මෙතැන් සිට.